නීතිය කොහෙද සල්ලි වලට ඇස් වැහුණා. දුප්පත් එකා වැටුනොත් නීතිය ගහනවා. බලය තියෙන එකා හිනා වෙලා බේරෙනවා. අසරණ කෙල්ලගේ කඳුළු තාමත් වැටෙනවා. පිටින් සුදු ඇඳන් ඇතුලේ කළු හිත. ගෑනු ළමයි පරිස්සම් හිතේ තියාගෙන ලෝකේ හැමෝම හොඳ නෑ සමාජ නැගිටපන් නිහඬ වෙන්න එපා. අදම කතා කරපන්. අම්මෙක් අඬනවා දුව ගැන හිතලා. සමාජෙ බලන් ඉන්නවා ඇස් වහලා. දවස් දෙක තුනයි ඊට පස්සේ අමතකයි. ඒ දුක ඇතුලේ අපේ හඬත් දැවෙයි. බුද්ධිය කොහෙද? යුක්තිය කොහෙද? නිහඬ වෙන්න එපා අදම නැගිටපන්. බුද්ධිය කොහෙද? යුක්තිය කොහෙද? අසරණ අය වෙනුවෙන් හඬ නගපන්. රාත්‍රිය නිදි නෑ කඳුළු වැටෙනවා. සල්ලි තියෙන උන්ට බය කිසි නෑ. ඇත්ත කතා කරොත් කට වහනවා. අසරණ මිනිස්සු බිම වැටෙනවා. නීතිය දෙකට බෙදිලා අද දකින්න ලැබෙනවා. එකෙක්ට දඩ වැටෙනවා එකෙක්ට මල් මාල. බලය තියෙන උන් පිරිසිදු වෙලා යනවා. නැති උන් ඇතුලේ දුක් විඳිනවා. නැගිටපන් තරුණයෝ දැන් කතා කරපන්. නිහඬව ඉඳලා වෙනසක් නෑ. යුක්තිය වෙනුවෙන් අද හඬ නගපන්. අසරණ කෙල්ලෙක්ට ආරක්ෂාව දාපන්. යුක්තිය කොහෙද? යුක්තිය කොහෙද? නිහඬ වෙන්න එපා අදම නැගිටපන්. යුක්තිය කොහෙද? යුක්තිය කොහෙද? අසරණ අය වෙනුවෙන් හඬ නගපන්. මේක වෛරයක් නෙමෙයි සමාජෙට පණිවිඩයක්. බියෙන් ඉන්න කෙල්ලන්ට ශක්තියක්. ආයෙ කවුරුත් මේ වගේ දුකක් විඳින්න එපා. විශ්වාසය දෙන්න කලින් හොයලා බලන්න. යුක්තිය කොහෙද? යුක්තිය කොහෙද? නිහඬ වෙන්න එපා අදම නැගිටපන්. යුක්තිය කොහෙද? යුක්තිය කොහෙද? මුක්තිය තියෙන රටක් අපි හදපන්.